හොඳයි. ඔන්න මම අද අරගෙන ආවේ රුලන් වලින් උප්පුමා හදාගන්නේ කොහොමද කියලා. අද අපේ රෙසිපි එකට මෙන්න මේ ටික තමයි ඕන කරන්නේ. මම අරන් තියනවා චූටියට කපාගත්ත වම්බොරු ටිකක්. ඊට පස්සේ මම අරන් තියනවා ලීක්ස් ටිකක්. චූටියට ලියාගෙන තමයි තියෙන්නේ මේ ඔක්කොම. ඊට පස්සේ කැරට් ග්‍රේට් කරලා අරන් තියනවා. මේ තියෙන්නේ ගෝවා ටිකක් පොඩ්ඩක් පොඩියට කපා ගන්න. මේ තියෙන්නේ බෝංචි. ඊට පස්සේ අල චූටි කොටු කෑලි කපලා තියෙනවා. පුළුවන් තරම් පොඩියට කපා ගන්න. මේ තියෙන්නේ තඹ ගත්ත ග්‍රීන් පීස් ටිකක්. මේක ඕගොල්ලන්ට තඹල පොඩි කරලා උනත් ගන්න පුළුවන්. මගේ බබාට මේ ග්‍රීන් පීස් පොඩි කරලා කවන්න පුළුවන් නිසා මම මේ විදිහට අරන් තියෙනවා. ඊට පස්සේ මේ අරන් තියෙන්නේ රුලන් ටිකක් කබලේ බැදලා සාමාන්‍ය පෑන් එකකට රුලන් ටිකක් දාලා හොඳට මේක වැලි වගේ වෙන්න බැද ගන්න. මේක රන්වන් පහට උනහම හොඳටම ඇති. ගොඩාක් කර කරගන්න එපා. රුලන් අපිට බබාට කෑම පටන් අරන් දෙවෙනි මාසේ ඉඳන් දෙන්න පුළුවන්. ඊට පස්සේ මම මේ කෑමක ටෙම්පරාදු කරගන්න ගී අරන් තියෙනවා. කව් ගී එක ගන්න. වතුර ටිකක් අරන් තියෙනවා. අපේ එළවලු ටික තඹ ගන්න. ඊළඟට අපි මේ එළවලු ටික ටෙම්පරාදු කරගන්න මේ විදිහට භාජනයක් ලිපේ තියලා ගී ටිකක් දා ගන්නවා. ගී තේ හැඳි දෙකක් වගේ දාගත්තාම ප්‍රමාණවත්. මේකට පොල් තෙල් ඒ වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේක ඉන්දියානු රෙසිපි එකක්නේ. ඔරිජිනල් රෙසිපි එකේ ගී තමයි ඒගොල්ලෝ භාවිතා කරන්නේ. මේ විදිහට ගී රත් වේගෙන එද්දී අපි අපේ එළවලු ටික එකතු කරගන්න ඕනේ. මම කැරට් ඊට පස්සේ අල ටික ඊට පස්සේ මේ ග්‍රීන් පීස් ටික එකතු කරගන්නවා. මේ ටික පොඩ්ඩක් කලවම් කරලා මම වම්බරු ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. අපි ගොඩාක් පොඩියට මේවා කපලා තියෙන ඉඳ හරිම ඉක්මනට මේ ටික තැම්බෙන්න පුළුවන්. මහා ගොඩාක් වෙලා තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට මික්ස් කරලා අපි මේ ටික තැම්බෙනකම් පොඩි වෙලාවක් මද රස්නේ තැම්බෙන්න තියෙනවා. එකට මම මේ එකතු කරගත්ත එළවලු කිසිම නියමයකට එකතු කරගත්ත දේවල් නෙමෙයි. මට කැමති එළවලු එකතු කරගත්තේ. සාමාන්‍යයෙන් උපමා හදද්දී කැරට්, ලීක්ස්, ගෝවා ඒ වගේ දේවල් තමයි එකතු කරගන්නේ. අල ඒ දේවල් එකතු කරගන්නවා ප්‍රධාන වශයෙන්. අනිත් එළවලු අපිට කැමැත්ත අනුව එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල්ම තියෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ මේ රෙසිපි එක try කරන්න. ඊළඟට මම මේ ටික පොඩ්ඩක් තැම්බීගෙන එද්දී අපේ ගෝවා ටිකයි බෝංචි ටිකයි එකතු කරගන්නවා. අන්තිමට තමයි අපි ලීක්ස් එකතු කරගන්නේ. ලීක්ස් වල කොළ පාට තියාගන්න අවශ්‍ය නිසා. මේකට හරි උපමා විදියට ඔයගලට පුළුවන් කජු මුද්ද රස පලන් ටිකක් එකතු කරගන්න. මාස 8ට වැඩි බබෙක් නම් මගේ බබා තාම චූටි හින්දා මම එකතු කරගන්නේ නැහැ. මේකට මම දැන් ඊළඟට දා ගන්නවා මේ විදියට වතුර ටිකක්. වතුර ගොඩාක් වැඩි කරගන්න එපා. මේ විදියට එළවලු ටික තැම්බෙන්න පොඩි වතුර ප්‍රමාණයක් දාගත්තාම ඇති. මේකට වතුර ගොඩාක් පොඩි ප්‍රමාණයක් දාගන්න කියන්නේ අපි ඊළඟට රුලන් එකතු කරාම ඒ රුලන් ටික දිය වෙලා යන්න පුළුවන් මේකට වතුර වැඩි වුණොත්. එතකොට අපේ හරි රෙසිපි එක මේකෙදී එන්නේ නැහැ. අන්න ඒ නිසා බොහොම පොඩ්ඩක් දාන්න. ඊළඟට මම මේ විදිහට රුලන් තේ හැඳි 3-4ක් එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් එකතු කරගන්න. මේක මම මේ විදිහට කලවම් කරලා බලනවා කොහොමද අපේ පදම හරියට ඇවිල්ලා තියෙනවද කියලා. මේ විදිහට කලවම් කරලා බලන්න. මේක හොඳට සෙට් වෙන්නේ. කියන්නේ අපිට ගුලි කරගන්න පුළුවන් විදිහට. එහෙම නැත්නම් කෝප් එක දාලා අනිත් පැත්ත හරලා කොම් පිටියක් විතර හදා ගන්න පුළුවන් විදිහට තියෙනවා නම් අන්න ඒක තමයි අපේ නියම පදම. මට හිතෙනවා මේකට තව රුලන් චුට්ටක් එකතු කරන්න ඕනේ කියලා. මම ඒ හින්දා තව හැඳි දෙක තුනක් එකතු කරගන්නවා. මේකට අනිවාර්යයෙන්ම බැදගත් රුලන් ගන්න. මේ විදිහට අපි රුලන් ටික එකතු කරලා මේ එළවලු ටිකත් එක්ක හොඳට මික්ස් කරගන්න ඕනේ. මේකට අපි ඉස්සෙල්ලා කලින් වතුර චූට්ටක් දාපු නිසා මේක හදාගෙන යද්දී ඔයගොල්ලන්ට තේරෙනවා මේක වතුර මදි නම් වතුර චුට්ටක් තව එකතු කරගන්න. මේක පොඩි ඩ්‍රයි ගතියක් තියෙන හින්දා මම වතුර චූට්ටක් එකතු කරගන්නවා මේකට. ඒ වගේම මේ රුලන් වලින් කෑම හදද්දී හැමතිස්සෙම හැඳි ගාමින් කෑම එක හදන්න. මොකද රුලන් කියන්නේ ඉක්මනට අඩිය අල්ලන්න පුළුවන් කෑම జాතියක්. ඔයා ලුණු සුදු ලුණු කියන්නේ 3-5 වගේ දේවල් බබට හඳුන්වලා දීලා තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ එළවලු ටෙම්පරාදු කරගන්න කලින් ඒ ටික එකතු කරගන්න පුළුවන් ටෙම්පරාදුවට. ඊට අමතරව අවුරුද්දකට වැඩි බබෙක් නම් ඔයාට පුළුවන් මේකට ලුණු චුට්ටක් එකතු කරගන්න. මේ විදිහට මම අවසානයේට අපි කපාගත්තේ ලීක්ස් ටිකත් මේකට එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මේකට මස් මාළු වගේ දේවල් තම්බලා පොඩි කරලා එකතු කරගන්න. ඉතින් මගෙන් ගොඩක් අය අහනවා බබාට පාවිච්චි කරන රුලන් එක මොකක්ද කියලා. මම මේ ප්‍රීම බ්‍රෑන්ඩ් එකේ මේ රුලන් පැකට් එක තමයි පාවිච්චි කරන්නේ. මේක ග්‍රෑම් 500ක් රුපියල් 260ක් වෙන්නේ. මෙතන මේ පැකට් එක කපද්දී එකයින් වෙලා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම රුලන් පැකට් එකක් හදුවාම ඒක ෆ්‍රිජ් එකේ දාලා තියන්න. මොකද රුලන් කියන්නේ ඉක්මනට පණු කැදලි හැදෙන වර්ගයක්. ඒක ගොඩක් වෙලාට එළිය තියන්න බෑ. මේ විදිහට තමයි අපේ උපමා එක ආවේ. මේක හොඳට බෙරි වෙලා
තියෙන්නේ. ඉතින් බබාලට කන්න අපහසු නෑ. ඉතින් පෝෂණ බත කන්න අකමැති බබෙක්ට ඔයාට මේ රෙසිපි එක try කරලා බලන්න පුළුවන්. මේක දෙන්න වෙලාවක් නෑ. උදේ දවල් රෑ ඕනම වෙලාවක බබාට දෙන්න පුළුවන්. එහෙනම් ඔයාලත් බබාට මේක හදලා දීලා එයාගේ ප්‍රතිචාරය කොහොමද කියලා අපිත් එක්ක share කරගන්න. වෙනදා වගේම අපේ subscribe කරලා bell icon එක click කරන්නත් කියලා ඉල්ලනවා. ඒ වගේම අපේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා අපේ වීඩියෝ එකට like එකක් දාලා ඔයගොල්ලෝ යාළුවෝ අතරත් share කරගන්න. අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.